සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා හැම දිනාටම. ඇත්තටම අපිට දේවල් පෙනෙන්නේ තියෙන හැටියටද අපි බලන හැටියටද? එක මිනිස්සෙක් දවසක් තමන්ගේ අල්ලපු ගමට ගියා. මේ ගමට ප්‍රවිෂ්ඨ වෙන තැනම පිවිසෙන තැනම එක මිනිස්සෙක් ඉඳගෙන ඉන්නවා දැක්කා. අර පිටින් ආපු මිනිස්සයා ඇහුවා, "ඔයා මේ ගමේ කෙනෙක්ද?" "ඔව් මම මේ ගමේ කෙනෙක්" කියලා කිව්වා. "ආ මම මේ අල්ලපු ගමේ ඉඳලා එන්නේ. ඒ ගමේ මිනිස්සු නම් බොහොම නරක නපුරු මිනිස්සු ඉන්නේ. හරි ඊර්ෂ්‍යාකාර මිනිස්සු ඉන්නේ. කරදරකාරී මිනිස්සු ඉන්නේ. කෙලෙහි ගුණ දන්නේ නැති මිනිස්සු ඉන්නේ. ආශ්‍රය කරන්නට කෙනෙක් හොයා ගන්නටත් අමාරු තරම්. ඒක නෙවෙයි මේ ගමේ මිනිස්සු කොහොමද කියලා ඇහුවා. අර මිනිසයා කිව්වා, "මේ ගමේ මිනිස්සුත් එහෙම තමයි" කියලා. අර පිටින් ආපු මිනිසයා යන්න ගියා. ටික වෙලාවක් යද්දි තව මිනිස්සෙක් ආවා. ඒත් අර ගමෙන්මයි. එයා කිව්වා, "මං අහවල් ගමේ ඉඳලා එන්නේ. ඔයා මේ ගමේ කෙනෙක්ද?" අර ඉඳගෙන ඉන්න මිනිස්සයා ගමට ඇතුල් වෙන තැන ඉඳගෙන ඉන්න මිනිස්සයා කිව්වා, "ඔව් මම මේ ගමේ කෙනෙක්" කියලා. ඉතින් අපේ ගමේ අය නම් මෙන්න මේ වගේ. අර පිටින් ආපු මිනිස්සයා කියනවා, "කොහොමද?" "එයාගොල්ලෝ හරිම හොඳයි. හොඳට කළගුණ දන්නවා. අනිත් අයට උදව් උපකාර කරනවා. ඉතින් බොහොම හොඳ මිනිස්සු ඉන්නේ." "ඒක නෙමෙයි. ඔයාගේ ගමේ මිනිස්සුත් ඔයාගේ ගමේ මිනිස්සු කොහොමද කියලා ඇහුවා. ඊට පස්සේ කිව්වා, "මේ ගමේ මිනිස්සුත් එහෙම තමයි" කියලා. ඇත්තටම අපිට දේවල් තියෙන හැටියට නෙවෙයි පේන්නේ, අපි බලන හැටියට. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු වෙනවා.